Hi guys, I'm gonna share you 3 tips for this year's A-level examination students. I'm Tamasha. I got 3 A's by doing art streams in 2022. I did geography, ICT and business statistics. And also I was able to get selected for the arts faculty of University of Colombo. The first tip I'm gonna share is about the mind. අපි මනස ගොඩාක් ශක්තිමත්ව තියාගන්න ඕනේ මේ මාස තුන. මුල මාස ටික වැඩ කරලා අන්තිම මාස තුනේ වැඩ කරේ නැති වුණහමත් ප්‍රශ්නයක්. හැබැයි අපිට අන්තිම මාස තුනේ අපි හරියට කන්සිස්ටන්ට්ලි ඒකට ෆෝකස් කරලා වැඩ කරොත් ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා ඒ ලෙවල් හොඳ රිසල්ට් එකක් ගන්න. Second, cover the whole syllabus. අපි මුළු සිලබස් එකම හොඳට කවර් කරගන්න ඕනේ. ඒ කියන්නේ අපිට ඩවුට්ෆුල් තියෙන පොයින්ට්ස් ටික අපිට කවර් කරලා නැති තැන් තියෙනවා. අපිට මිස් වෙච්ච කොටස් තියෙනවා. අපිට අමාරු තැන් තියෙනවා. අපිට තේරෙන්නේ නැති කොටස් තියෙනවා. ඒවා ඔක්කොම අපි හොඳට කවර් කරගන්න ඕනේ. The last point. ඒ කියන්නේ විශේෂම කොටස past papers, MCQs and other past papers. Basically අපි කතා කරොත් අනුමාන ප්‍රශ්න, තියෙන අවුරුද්දට කලින් තියෙන අවුරුද්දට papers වල MCQs, essay questions continuously තමන්ගේ අවුරුද්දට කලින් අවුරුදු වල 5ක් හරි 10ක් හරි එක දිගට ඕගොල්ලන්ට ඒකේ පැටර්න් එක අඳුරගන්න papers එක්කම ඉන් ටච් එකේ past papers කරන්න ඕනේ. මං හිතනවා මේ පොයින්ට්ස් තුන ඕගොල්ලන්ට යූස්ෆුල් වෙයි කියලා. If you need another further details about our University of Colombo and also regarding the subject streams that is in the Faculty of Arts, please do comment under this video and follow our page and like it.